නැවුම් මාළු වලින් ටින් මාළු කරියක් වගේ රසට අපි කොහොමද මාළු එකක් හදාගන්නේ කියලා තමයි අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ. ඉතින් මේක කාලයක් තිස්සේ මගේ අම්මා ගෙදර හදපු මාළු කරි එක. ඉතින් මට හිතුණා ඒක ඔයාලත් එක්කත් බෙදා ගන්න. ඉතින් ඔයාලා වැඩට යන කෙනෙක් නම් මේ වගේ මාළු එකක් හදලා තියාගත්තාම හරිම පහසුයි. මොකද නරක වෙන්නෙත් නැහැ. තව මොනවා හරි එක දෙයක් එක්ක වුණත් මේකත් එක්ක රසටපත් ගන්න පුළුවන්. එහෙනම් මම කියලා දෙන්නම් කොහොමද මේක රසට හදාගන්නේ කියලා. අද මම ගත්තේ කුඹලා මාළු තමයි මේක හදාගන්න. ඉතින් මේ මාළු වල ඔමේගා 3 වගේම යකඩ බහුල මාළු වර්ගයක් තමයි මේ කුඹලා මාළු කියන්නේ. ඉතින් මට හිතුණා ඒකත් ඔයාලත් එක්ක බෙදා ගන්න. ඉතින් ගොඩක් ಗುಣ මාළු වර්ගයක්. ඉතින් මම මේ මුලින්ම කරන්නේ මේ පොඩි මාළු වල තියෙනවා පිළිගඳ වගේ. ඉතින් ඒක නැති කරන්න පුළුවන් එකම දේ තමයි හොඳට දෙහි වැඩිපුර ටිකක් දාලා කහ ටිකක් දාලා මේක අනලා පැත්තකින් තියන්න ඕන. ඔයාලා දකින්න ඇති මම දෙහිවල ලෙල්ලත් එකතු කරගත්තා. ඉතින් ඒ ලෙල්ලත් එක්කම තියලා තමයි මම මේක අතගාලා විනාඩි 15ක් තියනවා. මේ ටික මේ විදිහට අතගාලා පැත්තකින් තියලා මම ඔයාලට පෙන්නන්නම් ඊළඟට කොහොමද මේ මාළු එක උකුවට වගේම කොහොමද රසට හදාගන්න මොනවද මම පාවිච්චි කරන්නේ කියලා. ඉතින් මෙතන අගලක විතර ඉඟුරු කෑල්ලක් එකතු කරා. ඒත් එක්කම මංගාව තලාගත්ත සුදු ලුණු තිබ්බා. ඉතින් ඔයාලට පුළුවන් මේ වෙලාවේදී සුදු ලුණු ගෙඩි 3ක් විතර මේකට එකතු කරන්න. ඒත් එක්කම කරපිංච සහ එනසාල් කරාඹු නැටි. ඒත් එක්ක මම මෙතනදී කුරුඳු කුඩු වලින් ස්වල්පයක් එකතු කරගන්නවා. ඔයාලට කුරුඳු කෑලි තියෙනම් එකතු කරගන්න. මෙතන තියෙනවා ගොරක කෑලි 4ක් විතර විනාඩි 20ක් විතර මම හොදලා වතුර ටිකක් දාලා පෙඟෙන්න තිබ්බා. ඉතින් ගොරක ටික පෙඟුනහම අපිට පුළුවන් ඉක්මනට මේක හොඳට බ්ලෙන්ඩ් කරගන්න. ඉතින් ඒ වතුරත් එක්කම මම මේකට දාගන්නවා. ඉතින් මේ ටික මේ විදිහට අඹරලා මාළු එකට එකතු කරගන්න එකෙන් මේකේ තියෙන රස ඔක්කොම අර මාළු එකට උරා ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අඹරගත්තට පස්සේ තියෙන්නේ. ඉතින් ඔයාලට මේක ගලේ උනත් අඹර ගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ අපි අර මුලින් දෙහි කහ දාලා අතගාලා තියාගත්ත මාළු ටික. දැන් මම මේ ටික එකපාරක් හොදගෙන එනවා. කලිනුත් මාළු ටික දෙපාරක් විතර හොදලා තිබ්බ හින්දා ලුණු කහ දැම්මට පස්සේ එකපාරයි මම හොදගත්තේ. ඊට පස්සේ මේ අඹරගත්ත පේස්ට් එක මම මේකට දාගන්නවා. ඉතින් මේ විදිහට අඹරලා එකතු කරගත්තාම මේ මාළු එක කැඩෙන්නේ නැතුව වගේම අපිට හොද්ද කූට හදාගන්නත් පුළුවන්. පේස්ට් එක එකතු කරගත්තට පස්සේ මම ගම්මිරිස් කුඩු වලින් තේ හැඳි 2ක් විතර එකතු කරගන්නවා. ඉතින් මේ වගේ ද්‍රව්‍යයන් හා ප්‍රමාණයන් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම් ඔයාලට බලා ගන්න. මිරිස් කුඩු වලින් තේ හැඳි 2ක් එකතු කරගන්නවා. ඉතින් මෙතනදී එක තේ හැඳක් මම එකතු කරගන්නේ කාශ්මීර් චිලි පවුඩර්. ඔයාලට ඒ වෙනුවට බෙදපු මිරිස් කුඩු එකතු කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලගේ රස අනුව ලුණු එකතු කරගන්න. මම ලුණු වලින් මෙතනදී තේ හැඳක් වගේ තමයි එකතු කරගන්නේ. ඊළඟට මේ එකතු කරගත්ත දේවල් ඔක්කොම හොඳට මේ මාළු එකත් එක්ක අතගා ගන්නවා. ඊට පස්සේ මේ මාළු ටික පැය භාගයක් විතර මේ විදිහටම තියන්න. එතකොට තමයි අර රස ඔක්කොම මේ මාළුවට උරාගන්නේ. අද මම මැටි වරන්දක් තමයි පාවිච්චි කරන්නේ මේ මාළු එක තවත් රස කරගන්න. ඉතින් ඔයාලටත් තියෙනම් පාවිච්චි කරන්න. දැන් මම මේක රත් වුණාට පස්සේ තෙල් වලින් මේස හැඳි 2ක් එකතු කරගන්නවා. තෙල් ටික හොඳටම රත් වුණාට පස්සේ මම මිරිස් කුඩු වලින් තේ හැඳි 2ක් එකතු කරගන්නවා. ඉතින් ගොඩ වෙලා මිරිස් එක එකතු කරලා බැද ගන්න එපා. මොකද වැඩි වෙලා බැදුනොත් තිත්තරහක් එන්න පුළුවන්. ඉතින් විනාඩියක් විතර මද ගින්නේ මේ ටික චුට්ටක් කලවම් කරගන්න. ඊට පස්සේ රම්ප කරපිංච වලින් චුට්ටක් මේකට එකතු කරගන්න. දැන් අපි අර මැරිනේට් කරගත්ත මාළු ටික මේකට එකතු කරගෙන තුනීයට අතුර ගන්න ඕන මේ වළඳේ. එක උඩ එක දාගන්න එපා. එතකොට තමයි මේක හොඳට තැම්බෙන්නේ. අනිත් එක මේ තෙල් එකෙම තමයි විනාඩි 10ක් මම මේ ටික තැම්බෙන්න අරින්නේ. දැන් මේක වහලා විනාඩි 10ක් මද ගින්නේ මාළු ටික තඹ ගන්න. ඉතින් මේක විනාඩි 10ම එක දිගට වහලා තියන්න එපා. මොකද අඩිය අල්ලන්නත් ඉඩ තියෙනවා. හැබැයි මගේ නම් එහෙම උන්නේ නැහැ. මොකද හොඳට මේ මාළු වල තියෙන ස්මෙලියට ඇවිල්ලා වතුර ගතිය වගේ තිප්පා. ඒ වුණත් වැඩි හොඳට ඔයාලට පුළුවන් මේක දෙපාරක් විතර ඒ විනාඩි 10 ඇතුළත පොඩ්ඩක් මේක අනිත් පැත්ත හරව ගන්න. මොකද මේ තෙල් එකෙන් දෙපැත්තෙම හොඳට තැම්බෙන්නත් ඕනනේ. අනිත් එක තමයි මාළුවා හරව ගනිද්දි කැඩෙන්නේ නැතුව පරිස්සමට හරව ගන්න. ඔන්න දැන් මේ ඔයාලා දකින්නේ හරියටම විනාඩි 10කට පස්සේ මාළු එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් වතුර ගතිය තියෙනවා. ඉතින් ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට දැන් මෙතෙන්දී වතුර එකතු කරගන්න පුළුවන්. කලින් මාළු ටික අතගාලා තිබ්බ භාජනයේටම වතුර ටිකක් දාලා කලවම් කරලා තමයි මම ඒ එකතු කරගත්තේ.
ඉතින් ඔයාලට හොදි වැඩිපුර ඕන නම් වතුර වැඩිපුර එකතු කරගන්න. ඉතින් වතුර වැඩිපුර එකතු කරා කියලා මේක දිය රහවත් වෙන්නේ නැහැ. මොකද අපි කලින් එකතු කරගත්ත පේස්ට් එකත් එක්ක මේකේ හොඳ රසයක් තියෙනවා. ඉතින් හොද්ද ගොඩාක් උකු වෙනවා වතුර අඩුවෙන් දැම්මොත්. අද නූඩල්ස් එක්ක මම මේක රස බලන හින්දා තමයි හොදි වැඩිපුර තියෙන්න මම මේ මාළු කරිය හදාගත්තේ. ඉතින් වතුර එකතු කරගත්තට පස්සේ මම මේක පැය භාගයක් විතර වහලා හොඳින් උයාගත්තා. උයලා ඉවරනාටත් පස්සේ ඒ ලිප උඩම විනාඩි 20ක් විතර තව තියන්න. එතකොට තවත් රසයි. ඉතින් මේ වගේ රසට මාළු කරියක් හදාගත්තොත් ඔයාලට බත්, ඉදියාප්ප, ඒ විතර නෙමෙයි පාන්, රොටි වගේ ඕනම දෙයක් එක්ක රස බලන්න පුළුවන්. ඒ තරම් මේ හොදි එක මාරම රසයි. අද මම හදාගත්තේ රෑට නූඩල්ස්. ඉතින් ඒකත් එක්ක මේ මාළු කරියක රසටම තිබ්බා. අනිත් ඒ තමයි ඔයාලට දවස් 2-3ක් වුණත් මේක තියාගන්න පුළුවන් නරක් වෙන්නේ නැතුව අපි පොල් කිරි එකතු කරෙත් නැහැනේ. ඒත් එක්කම තමයි මේක පරණ වෙන්නම තමයි මේ මාළු කරියකේ රස වැඩි වෙන්නේ. ඉතින් මම සාමාන්‍යයෙන් ගෙදර මේ විදිහට තමයි මාළු කරිය එක හදාගන්නේ. ඉතින් රස හින්දාමයි ඔයාලත් එක්ක බෙදා ගන්න හිතුවේ. එහෙනම් තවත් දවසක තවත් රසවත් කෑමක් එක්ක හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.